ආයිබෝවන් ළඟ එන සිංහල අලුත් අවුරුදු උත්සවයට මම හැදුවා මුං කැවුම්. මම හදපු විදිහට මේ මුං කැවුම් ටික හරිම ලේසියෙන් හදාගන්න ඔයාලට පුළුවන්. මට මේ කැවුම් ටික හදාන්න පැය භාගයක් වගේ තමයි ගියේ. මේ තියෙන්නේ මුං යට ග්‍රෑම් 250ක්. මම මේ ටික හොඳට හොදලා වේලලා තමයි මේ අරගෙන තියෙන්නේ. මම මේ මුං යට ටික දැන් භාජනයක් ලිපේ තියලා ඒකට දාලා හොඳට බැද ගන්නවා. කරස් කාලා හැපෙන පදමට එනකම්ම මුං යට ටික බැද ගන්න ඕනේ. හොඳට එහාට මෙහාට කරමින් මේක බැද ගන්නවා. නැත්තම් කළු වෙනවනේ. ඔන්න දැන් ටික ටික බැදීගෙන එන්නේ. දැන් නම් මගේ මුං යට ටික බැදිලා ඉවරයි. දැන් මම මේක නිවෙන්න තියලා හාල් පිටි හුඬු දෙකක් අරගෙන ඒකත් බැද ගන්නවා. මේ තෙත හාල් පිටි. මේව නම් මම කඩෙන් ගෙනාවේ. අපිට ගෙදරත් හදා ගන්න පුළුවන්. මේකත් රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕනේ. ඒක නිවෙන්න තියලා මම දැන් මේ මුං යට ටික කොටා ගන්නයි හදන්නේ. මේ තියෙන මුං යට ටික කොටාගෙන මේක හලන්න නම් ඕනේ වෙන්නේ නැහැ. දැන් මම මේක භාජනයකට දා ගන්නවා. ඊළඟට මේ බැදගත්ත හාල් පිටි ටික හලා ගන්න ඕනේ. මේ තියෙන්නේ පාන් පිටි මේස ඇඳි 4ක්. මේකත් මම මේ බැද ගන්නවා. දැන් මේ සේරම මුං යට පිටි ටිකට හලා ගන්නවා. පාන් පිටි ටිකත් රන්වන් පාට වෙනකන් බැද ගන්න ඕනේ. දැන් මේ සේරම මේ විදියට හලාගෙන මේ පිටි මිශ්‍රණය නිවෙන්න තියෙනවා. ඊළඟට මම මේක හොඳට කලවම් කර ගන්නවා. දැන් මම මේ ලෑල්ලට හොඳට තෙල් ගාගෙන රෝලින් පින් එකටත් තෙල් ගාගෙනයි තියෙන්නේ. මේ වෙලාවේදී මම සීනි ග්‍රෑම් 200ක් තාච්චියකට දාලා වතුර කෝප්ප දීක එකතු කරලා හොඳට සීනි ටික දිය කර ගන්නවා. මේක ගොඩාක් නූල් ඇදෙන පදමට එනකන් දිය කරන්න හොඳ නැහැ. ඊළඟට මට මේ වෙලාවේදී ඔයාලට පෙන්වන්න බැරි වුණා. මම අර හදාගත්ත මිශ්‍රණය පැණියකට දාලා හොඳට කලවම් කර ගන්නවා. හොඳට එක ගුලියට එනකම්ම කලවම් කරගෙන තෙල් ස්වල්පයක් දාලා තමයි මම මේ ලෑල්ලේ තුනී කරගන්නේ. මේ වෙලාවේදී මම පාවිච්චි කරන්නේ පොල් තෙල්. හොඳට මේක තුනී කරගන්න ඕනි. මම මේකෙන් ටිකක් වෙනම අරගෙන පොඩි ගුලි හැඩයටත් මුං කැවුම් හදා ගන්න හදන්නේ. ලෑල්ලේ තුනී කරපු එකෙන් මම අලුව කෑලි හැඩයට හදා ගන්නවා. මේ ටිකෙන් මෙන්න මේ විදිහට තමයි හදාගන්නේ. අපේ අම්මලා ඉස්සර කැවුම් හදන්නේ මේ විදිහටනේ. මේ බලන්න. දැන් මම ඊළඟට ලෑල්ලේ තුනී කරපු මුම් පිටි ටික අලුව කෑලි හැඩයට කපා ගන්නවා. ඒක ඔයාලා කැමති ප්‍රමාණයට කපා ගන්න පුළුවන්. ඒක ඔයාලා කැමති ප්‍රමාණයට කපා ගන්න. මම නම් ගොඩාක් ලොකු කැවුම් හදන්නේ නැති නිසා පොඩිවට තමයි කපා ගන්නෙ. දැන් මගේ මේ කැවුම් ටික ලස්සනට ගැලවෙනවා. අතේ ඇලෙන්නෙත් නැහැ, කැඩෙන්නෙත් නැහැ. මේ තියෙන්නේ මම හදාගත්ත කැවුම් ටික. දැන් මම මේ ටික බැද ගන්න බැටර් එකක් හදා ගන්නවා. ඒකට මම මේ අරගෙන තියෙන්නේ හාල් පිටි හුඬුවකුයි පාන් පිටි. ඒකට මම මේ කහ එකතු කරනවා. ලුණු ටිකකුත් දාලා හොඳට මේක අනා ගන්නවා. වතුර ටිකෙන් ටික දා ගන්න ඕනේ. වතුර වැඩි වුණොත් මේක දියාරු වැඩි වෙනවා. එතකොට අපේ කැවුම කැඩෙන්න බලනවා. මේ තියෙන්නේ මෙන්න මේ ගානට එනකොට හරි
දැන් ඔන්න මම කැවුම් ටික බැද ගන්න හදන්නේ. තාච්චියක් ලිපේ තියලා තියෙන්නේ මම. දැන් මේ මුං කැවුමක් අරගෙන මේ බැටර් එකේ දාලා තෙලට දා ගන්නවා. මේක පොඩ්ඩක් වෙලා බැදුනට පස්සේ තමයි තව කැවුමක් එකතු කරන්නේ. නැත්තම් මේ කැවුම් ටික ඇලෙන්න බලනවා. ඒ ඇලුනොත් අපි ගලවන්න යන්න හොඳ නෑ. මේක වේලුණාට පස්සේ නිකම්ම ගැලවෙනවා. ඔන්න දැන් මගේ කැවුම් ටික බැදිලා ඉවරයි. මේ බලන්න කැවුම් වල ලස්සන වගේම මේක හරිම රසයි. මම මුම් පිටි වැඩියෙන් දාපු නිසා තවත් රසයි. මුම් පිටි වල රස ගොඩාක් තියෙනවා මේ කැවුම් වල. ඔයාලත් හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාලා ඔයාලගේ අදහසක් පහලින් ලියන්න. සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. 2022 සිංහල අලුත් අවුරුද්ද අපිට ආර්ථික අපහසුතා ගොඩාක් අරගෙන ඉන්නේ. ඒ වුණාට මේ වගේ මුං ඇට කැවුමක් හදාගෙන අපි මේ අලුත් අවුරුද්දේදී රස විඳිමු. ඔයාලට සුබ දවසක්.